ආගවන්නේ නැති. අත තුවාලේ නන්න පරිස්සමෙන් ගලවන්න. පස්සේ හදන්නනේ. ගහන්න බෑ කාටවත්. ගහන්න පුළුවන්. නෑ මේකද? අරකද? ඉන්න දෙන්නේ. මේ ඇන ටිකට ගහන්න බෑ. ඌක පැත්තෙන් ඉන්න. උඩ ඉන්න. කලවන්නේ ඉතින්. හරි. ඇන ටිකට ගහන්න. දෙන්න. පොඩි බම්ප් එකක්. සෑහෙන් නැවිල්ලදී ඒ ටික ගන්නත් කොච්චර අමාරුද? වරගෙන බ්‍රේක් ෂූ එක තුවාලේ විතරයි. බ්‍රේක් ෂූ නෑ මෙතන. මේ ඩ්‍රම් එක ඇතුළට තියෙනවා නේ. ප්‍රශ්නේ. යන්ට කොහෙන් කැඩිලාද දන්නේ නැහැ. ගලවන්න තියෙන වදය. මේ පැලිලා නේ. ඒක ඉරලා ඒක දැම්මේ නෑ. ඒ කියන්නේ අලුත් එක දාන්න ගියාම අරක ඉරලා මේ අමිසම ඉරේන අරගෙන වෙන අලුත් මේක. ආයි මොනවදින් දමදමින්ද බෑ. ඉනියෝ දානවා ඉතින් වෙන මොනවද? මරු දුණු දෙකක් තියෙනවා. අලුත් දුණු ගිය පාර දාපු අලුත්ම දුණු දී. මේ අයින් කරපු දුණු ඕන නම් ඇති නේ. අර ඒ තියෙන පරු බහින්නේ නෑනේ. බහින්නවා සමහර ඒවා. අලුතෙන් දානවා ඉතින්. මේකත් නිකන් තිබිලා තින්නේ. ඉතින් හරියන්නේ නෑ. නවල නැතු. කාලා ඉවරයි වගේ. ගලවන්න පුළුවන්. වදේ දන්නේ නැහැ. මෙහෙම විදිහට ගහලා ගලවන්න බැරුණා. මේක ගලවලා අරන් එහා පැත්ත යනවනේ. ඉදිරියට යන්න ඕනේ ගලවන්න. මෙහෙම විදිහට ගලවන්න. ඉතින් මේ විදිහට ගහන්න බෑ. මේ පැද්දි ඉන්නේ.